අයිබෝවන් ඔන්න ඉතින් අදත් වෙනද වගේම ටිකක් වෙනස් විදිහේ කෑමක් හදන්න කියලා දෙන්න තමයි මම අද ආවේ. අද අපි හදන්න යන්නේ පොල් සම්බෝල. 아무තු කෑමක් නෙවෙයි කියලා ඔයගලන්ට හිතෙයි. හැබැයි අද අපි මේක හදන්නේ හාල් රස පාවිච්චි කරලා. අයිබෝවන් සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා. වෙනද වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය ඔයගොල්ලෝ හැමෝටම ඔන්න අදත් ගමේ රසට වෙනස් විදිහට කෑමක් හදන්න තමයි අපි ලෑස්ති වෙලා ඉන්නේ. අද අපි හදන්න යන්නේ පොල් සම්බෝලයක්. හැබැයි මේක නිකන් පොල් සම්බෝලයක් නෙවෙයි හාල් මිස පොල් සම්බෝලයක්. එන්නකෝ අපි හදලා බලමු. මුලින්ම අපිට කරන්න තියෙන්නේ හාල් මස් ටික හොඳට සුද්ධ කරගන්න එක. අද මේකට හාල් මස් ග්‍රෑම් 25ක් 50ක් වගේ තිබුණම හොඳටම ඇති. සුද්ධ කරගත්ත හාල් මස් ටික අපි හොඳට හොදගමු. ඉතින් අපි මුලින්ම මේකේ ඔලු ටික කඩලා මේ විදිහට දෙපාරක් තුන් පාරක් හොඳට හාල් මස් ටික හොද ගන්න ඕනේ. හොදගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ටික හොඳට බැද ගන්න. ඔන්න ඉතින් තෙල් එක රත් වෙනකොට මම එක හාල් මස් එක දාලා බලනවා තෙල් ටික රත් වෙලා ඇතිද කියලා. ඊළඟට මට පුළුවන් මේ ටික හොඳට බැද ගන්න. ඔයගලන්ට පේනවා ඇති මේ වෙනකොට හාල් මස් ටික හොඳට කර වෙලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේ ටික ලිපෙන් බා ගන්න. අන්න දැන් අපි සම්බෝලේට ඕනි කරන පොල් ටික ගාගමු. මම පොල් ගෙඩියක් බෙදගෙන මේ විදිහට පොල් ටිකක් ගා ගන්නවා. ඔන්න ඉතින් අද අපිට ඕනි වෙනවා රතු ලුණු ගෙඩි 15ක් විතර. සුදු ලුණු ගෙඩියක්. ඊළඟට අපිට ඕනි වෙනවා ඉඟුරු කෑල්ලක්. තව අපිට ඕනි වෙනවා දහි ගෙඩියක්. මේකට ඔන්න එක මිරිස් කරලක් තිබ්බම ඇති. අන්තිමට අපිට ඕනි වෙනවා රම්පේ සහ කරපිංච. ඉතින් ඔන්න මේ විදිහට ගත්ත කලමනා ඔක්කොම ටික සුද්ධ කරලා අපිට පුළුවන් මේ විදිහට හොඳට හොද ගන්න. දැන් අපිට තියෙන්නේ මේ ටික හොඳට කොටා ගන්න. ඔයගලන්ට පුළුවන් ඇඹරුම් ගලේ ඇඹර ගන්නත්. හැබැයි ඉතින් අන්න අද මම මේ ටික කොටා ගන්නවා. ඔන්න දැන් අපි ලෑස්ති වෙන්නේ කලින් අපි බැදගත්ත හාල් මස් ටික සාමාන්‍ය ප්‍රමාණයට කොටා ගන්න. ගම්මිරිස් තේ හැදි භාගයක්, ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයේ ලුණු, ඒ වගේම කෑලි මිරිස් තේ හැදි භාගයක්, කහකුඩු තේ හැදි කාලකුත් එකතු කරලා ඔන්න මම මේ ටික හොඳට කොටා ගන්නවා. ඒ විදිහට කොටා ගත්තට පස්සේ අපි මේකටම ඉඟුරු කෑල්ලක්, සුදු ලුණු, කරපිංචා, ඒ වගේම අමු මිරිස් ටික දාලා මේ විදිහට හොඳට කොටා ගන්නවා. මේ විදිහට කෙටිගෙන යනකොට ඊළඟට අපිට පුළුවන් අපි ගත්ත රතු ලුණු ගෙඩි ටික මේකට එකතු කරගන්න. පියාලාවට කැඩිච්ච හාල් මස් ටිකත් මේකට දාලා කොටා ගන්නවා. අපි ගාගත්ත පොල් ටික මේකට එකතු කරලා ඒ ටිකත් මේකත් එකම කොටා ගන්න. මම අද මේ විදිහට මේක කොටා ගත්තට ඔයගලන්ට පුළුවන් මිරිස් ගලේ අඹර ගන්න උනත්. ඉතින් හැමදාම මම මිරිස් ගල පාවිච්චි කරන නිසා ඔන්න මට හිතුණා අද මම මේක මේ විදිහට කොටා ගන්නවා කියලා. අපි දැන් මේකට දහි ටිකක් එකතු කරගමු. දහි එකතු කරගත්තට පස්සේ අපිට පුළුවන් මේක හොඳට මේ විදිහට කලවම් කරගන්න. ලුණු ගානට තියෙනවා. ඔන්න දැන් මම හදන්නේ අපි මේ සම්බෝල ටිකක් ටෙම්පරාදු කරගන්න. ඔයගලන්ට එහෙම අවශ්‍ය නැත්නම් ටෙම්පරාදු නොකර ඉන්න ගැටලුවක් නැහැ. ඉතින් අපිට ඒකට ඕනේ වෙනවා වේලුණු මිරිස් කරල්, ඒ වගේම රතු ලුණු ගෙඩි 3-4ක්, ඒ වගේම සුදු ලුණු බිකක්, ඊළඟට කුරුඳු කෑල්ලක්, රම්පේ, කරපිංචා, අබ, ඒ වගේම හැන්දක්. අපි තාචීර තෙල් ටිකක් දාලා ඔන්න අබ ටික දාගමු. අබ ටික පුපුරනකොට අපිට පුළුවන් මේ විදිහට කරපිංචා ඉතින් දෙකක් වගේ මේ විදිහට එකතු කරගෙන හොඳට බැදෙන්න දෙන්න. ඊළඟට අපි එකට එකතු කරගන්නවා රම්පේ, ඒ වගේම අපි කපාගත්ත ලුණු ගෙඩි 3-4,
ඊළඟට කපාගත්ත සුදු ලුණු බික් දෙක. ඊළඟට කුරුඳු කෑල්ලකුත් දාලා ඔන්න මේ විදිහට අපිට පුළුවන් මේක හොඳට හැදිලා ගන්න. ඊළඟට වේලිච්ච මිරිස් කරල් 3-4ක් මම මේ විදිහට අතින් කඩාගෙන මේකට එකතු කරගන්නවා. ඔන්න ඉතින් මේ තියෙන්නේ හරිම ලස්සනට හැදිච්ච තෙම්පරාදුව. දැන් අපිට තියෙන්නේ කොටපු පොල් ටික මේකට එකතු කරගන්න. ලුණු සම්බල් පදමට දාගන්න පුළුවන් මේ වෙලාවේදී රස අනුව ඕන දෙයක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හැමදාම කන සම්බෝලෙන් චුට්ටක් එහාට ගිහින් අපි වෙනස් රසකට සම්බෝලයක් හදාගත්තේ. ඉතින් ඔයගලන්ට තේරෙන්නේ නැති ලොකු අමාරු වැඩක් නෙවෙයි මේක. සාමාන්‍ය සම්බෝලට වඩා හරිම රසයි. ඒක ඔයගොල්ලෝ හදලා බලුවොත් තේරෙයි. ඉතින් අනිවාර්යෙන්ම හදලා බලලා රස අපිට අනිවාර්යෙන්ම කියන්න. ඒ විතරක් නෙවෙයි අපේ Facebook, TikTok, Instagram pages ඔයගොල්ලෝ වෙනුවෙන් මේ වෙනකොට විවෘත වෙලා තියෙනවා. ඉතින් ඒ වෙතත් ඔයගලන්ගේ අදහස් දක්වන්න ඔයගලන්ට පුළුවන්. ඉතින් ඔන්න මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්ත අපේ හාල් මැස්ස සම්බෝලේ. අපි බලමු කොහොමද රස කියලා. අතරම හරිම රසයි. ඔන්න අද මම කන ලෑස්තිලා ඉන්නේ ඉන්දියාප් එක. ඒ වුණාට ඔයගලන්ට පුළුවන් බත් පාන් ඒ වගේ ඕන දෙයක් එක මේක කන්න. ඒ විතරක් නෙවෙයි අනිවාර්යෙන්ම ගෙදරදී හදලා බලලා රස අපිටත් කියන්න. මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අමතක නොකර අපේ YouTube නාලිකාව subscribe කරන්න. අද ගිහින් එන්න.